පහුගිය දවස් ටිකේම කොහෙවත් ගියේ නැති හින්දා ඔන්න මම ලෑස්ති වෙලා මගේ වැඩ වගයක් තිබුණා. මම ඒකට එළියට යන්න පිටත් වුණා. උදෙන්ම පිටත් වුණේ කෑම මුකුත් කෑවේ නැති හින්දා කන්න කෑමත් ගත්තා. සාමාන්‍යයෙන් මං ඉන්න ප්‍රදේශයෙන් චුට්ටක් ඈතට යනවා නම් මම අනිවාර්යෙන්ම මෙතෙන්ට පඳුරක් දාලා තමයි යන්නේ. කන්න යන්නේ. ඉස්සෙල්ලාම මොනා කරන්නත් කාලා ඉන්න එපා. ඉතින් කන්න ඕනේ. ඉස්සර නම් ලූණු ගෙඩිය ලූණු කෑල්ලකුයි මේ මාළු මිරිස් හරි මොනා හරි තියෙනවනේ. දැන් තියෙන සොසේජස් එක විතරයි. හරිම ෂෝක්. උදේට කාලා එහෙම මං ආපහු ගමන පිටත් වෙනවා. ඉතින් ඔයාලට මම කිව්වේ නෑනේ මම අද කොහෙද යන්නේ කියලා. ඉතින් ඇත්තටම මම අද ගියේ කුරුණෑගල. එතකොට මේ තියෙන්නේ කුරුණෑගල වැව් රවුම හැමෝම දන්න තැනක් නේ. ඇත්තටම අද සති දෙකක් තිස්සේ මං බලාගෙන හිටපු දවසක්. මගේ වැඩ වගයක් තිබිලා ඒ ටිකත් කරගෙන කාලා එහෙම ආපහු මං ගෙදර එන්න පිටත් වුණා. ආයෙ හම්බෙමු. බයි..